දැන් අපි නිර්මාණයේ අවසාන කොටස. ඒ තමයි අපේ පිහිය මේ පළතුරු වල වැදුනම මේ පළතුරු යම් පික්සල්ස් ගණනක් නැගෙනහිරට ගමන් කරන්න කියන විධානය නිර්මාණය කරන එක. ඒ වගේමයි ඒ සමගම ශබ්දයක් එන්නත් අවශ්‍ය වෙනවා. දැන් අපි ඒ කොටස නිර්මාණය කරමු. මම events ක්ලික් කරනවා. දැන් when touches block එක මේ විදිහට drag කරනවා. දැන් පළවෙනි ඊතලේ ක්ලික් කරලා පිහිය තේරුවා. දෙවෙනි ඊතලේ ක්ලික් කරලා apple තේරුවා. දැන් මම world ක්ලික් කරා. දැන් play sound block එක මේ විදිහට drag කරන්න. දැන් choose මත ක්ලික් කරලා නැවත choose මත ක්ලික් කරන්න. දැන් මෙතන retro_game_simple ලෙස search කරන්න. දැන් මේ sound එක මත ක්ලික් කරන්න. දැන් choose මත ක්ලික් කරන්න. ඔන්න දැන් හරි. දැන් නැවත මම sprites ක්ලික් කරනවා. දැන් move 10 pixels north block එක මේ විදිහට drag කරනවා. මේ ඊතලේ ක්ලික් කරලා apple තේරුවා. මෙතන මම 400 කියලා ටයිප් කරා. දිශාව මම east ලෙස තේරුවා.